1750ට ලොං ෆ්ලෙයාඩ් ෆ්‍රොක් එකක් ඇවිල්ලා තියෙනවා. කූල් ක්‍රේප් ෆැබ්‍රික් එකෙන් මේ තියෙන්නේ NA frock එක. බලන්න කොච්චරක් දිගට ෆ්ලෙයාඩ් එක තියෙනවද කියලා. මාරම ලස්සනටම ෆ්ලෙයාඩ් එක තියෙනවා. මෙන්න මෙච්චරක්ම ෆ්ලෙයාඩ් එක තමයි තියෙන්නේ. ඒ වගේම ෆ්‍රොක් එක ඇවිල්ලා තියෙන්නේ මෙන්න මේ විදියට. ස්මොක් වෙනවා. 2XL අඳින්න පුළුවන්, මීඩියම් ඉඳන් 2XL අඳින්න පුළුවන්, ෆ්‍රී සයිස් එකක් එන්නේ. ඒ වගේම මෙන්න මේ විදියට අත් දෙකක් දාලා තියෙනවා, ලස්සන අත් දෙකක් තියෙනවා. ඊට පස්සේ මෙන්න මේක තමයි ෆැබ්‍රික් එක. මෙන්න මේ විදිය ලස්සනටම තියෙන ෆැබ්‍රික් එක. ඔන්න ඔය විදියට තමයි ෆැබ්‍රික් එක තියෙන. බලන්න කොච්චර ලස්සනට තියෙනවද, ක්වොලිටි කොහොමද කියලා බලන්න ෆැබ්‍රික් එක. ඊට පස්සේ බලන්න බලමු මේකේ වාටිය කොහොමද ගිහිල්ලා තියෙන්නේ කියලා බලන්න. මෙන්න බලන්න නීට් එකටම වාටිය ගිහිල්ලා තියෙනවා. මෙන්න මේ විදියට ලස්සනටම වාටිය ගිහිල්ලා තියෙනවා. ඔන්න ඕක තමයි ෆැබ්‍රික් එකේ කූල් ක්‍රේප් යන්නේ. මේකේ කලර්ස් පහක් තියෙනවා. බලමු මොනවාද කලර්ස් පහ කියලා. මම මේ පෙන්නුවේ බ්ලැක් කලර් එක. මේ තියෙන බ්ලැක් කලර් එකේ බලන්න ඒකේ ඩිසයින් එක මෙන්න මේක තමයි ඩිසයින් එක තියෙන්නේ. ඒක බ්ලැක් කලර් එක. මේ බ්ලූ කලර් එක කලර්ස් පහේ බ්ලූ කලර් එක මේ තියෙන්නේ. මේ කලර් එකක් තියෙනවා. ග්‍රීන් කලර් එකක් තියෙනවා. ඔන්න ඔය කලර්ස් පහ තමයි තියෙන්නේ. මේ WhatsApp නම්බරේට මැසේජ් එකක් දාලා ඔයාලට පුළුවන් ගෙදරට ඕඩර් එකක් දාගන්න.